welcome back to my YouTube channel. පාන්දරම කාමරේ එහෙම අස් කරලා මම මේ පාඩම් වැඩ කරන්නයි හදන්නේ. මේ තියෙන්නේ මගේ ස්ටඩි ටේබල් එක. මම මේක මට පුළුවන් විදියට ලස්සනට තියාගෙන ඉන්නවා. පාඩම් කරනකොට නම් වීඩියෝ කරගන්න බැරි වුණා. ඊට පස්සේ මම පාඩම් එහෙම කරලා පොඩි පැක් එකක් දැම්මා. මේ ඉන්නේ අපේ මල්ලි. මෙයාගේ අද බර්ත්ඩේ එක. ඔන්න ඉතින් ඔක්කොම ලෑස්ති කරලා තියලා කේක් එක කපනකම් ඉවසිල්ලක් නැතුව බලන් ඉන්න. ඔන්න ඉතින් අපි යනවා වෙල්ලු එහෙම ඇහිඳන් එන්න. මං 1 වසරේ ඉඳන් 5 වසර වෙනකන් ඉගෙන ගත්ත ඉස්කෝලේ. ඉතින් වෙල්ලු එහෙමත් ඇහිඳගෙන අපි දැන් ගෙදර යන්නයි හදන්නේ. ගෙදර ඇවිත් බත් එහෙම කාලා පාඩම් වැඩ